සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ The Bike YouTube channel එකත් එක්ක. ඉතින් අද දවසේ මම ඔයාලට කියලා දෙන්නම් යතුරු පැදියක chain sprocket replace කරගන්න ආකාරය. ඉතින් දිගටම රැඳිලා ඉන්න මේ වීඩියෝ එක ඉවරනකම්ම බලන්න. ඔයාලට මේ මගින් තමන්ගේ යතුරු පැදියේ chain sprocket මාරු කිරීම පිළිබඳ හොඳ අදහසක් ගන්න පුළුවන් වෙයි. එහෙනම් බලමු මේ වැඩේ කොහොමද නිවැරදිව කරන්නේ කියලා. ඉතින් තමන්ගේ යතුරු පැදියේ chain sprocket ගෙවිලාද කියලා හඳුනාගන්න මේ ආකාරයට ඔයාලා මෙන්න මේ විදිහට chain එක මේ විදිහට අල්ලලා බලපුවහම මෙන්න මේ බලන්න මෙතන ප්ලේ එකක් තියෙනවා. ඒ කියන්නේ සෙට් වෙන්නේ නැහැ හරියට sprocket එකට. ඒ කියන්නේ මේ chain එක ගෙවිලා තියෙන්නේ. හොඳ chain එකක් නම් හොඳින් තියෙනවා නම් මේක මෙහෙම අල්ලපුවහම මේ ස්පොකට් එකට හොඳට සෙට් වෙලා තියෙන්න ඕනේ. ඒ වගේම බලන්න මේ ස්පොකට් වීල් එක පිටිපස්ස ස්පොකට් වීල් එකත් ගෙවිලා තියෙන්නේ මේ විදිහට උල් වෙලා තියෙන්නේ. එතකොට මේ ස්පොකට් එකත් අලුතෙන් දාගන්න ඕනේ. මේකේ ඉස්සරහ ස්පොකට් වීල් එක අපි චෙක් කරන්න මේ ස්පොකට් වීල් එක සම්බන්ධ වෙලා තියෙන මේ කවර් එක ගලව ගන්න. මේ බලන්න මේ ස්පොකට් වීල් එකත් මේ විදිහට මේ දැති හැඩ වෙලා තියෙන්නේ. විදිහට තමයි අපි චේන් ස්පොකට් චෙක් කරලා බලන්නේ. එහෙනම් අපි බලමු මේ චේන් ස්පොකට් අලුතෙන් මේ ටික අයින් කරලා අලුත් සෙට් එකක් දාගන්න ආකාරය. අපි එහෙනම් මේ ඉස්සරහ ස්පොකට් වීල් එකේ මේ ඇනේ ගලවලා මේ ලොක් එක පන්නලා මේ ස්පොකට් එක එළියට ගන්න පුළුවන්. මේකේ නම් තනියනේ තියෙන සමහර ඒවා වගේ දෙපැත්තෙන් ඇන දෙකක් එනවා. ඉතින් මේක යන්නේ ගලවන්න මම යොදාගන්නේ ගියර් එකකට දානවා. ෆස්ට් ගියර් එකට දාන්නේ. දාලා තමයි ගලවන්නේ. නැත්තම් ඔයාලට පුළුවන් වෙන කෙනෙකුට කියලා බ්‍රේක් එක පාගගෙන මේ යන්නේ ගලවන්න. පිටිපස්ස බ්‍රේක් එක පාගගෙන මේ යන්නේ ගලවන්න පුළුවන්. මම මේ වැඩේ තනියම කරන නිසා ගියර් එකට දාලා තමයි මම ගලවන්නේ. ওই විදිහට ගලව ගන්න. ඊට පස්සේ මේ ලොක් එක ගලවද්දි මෙන්න මෙහෙම කරකලා ඒකේ අර ග්ලූ එක දිගේ ඇදලා ගන්න පුළුවන් මේක. මේ විදිහට තමයි ලොක් එක එන්නේ මේකේ. සමහර ඒ වගේ මේ වාගේ සිදුරු දෙකක් එනවා දෙපැත්තෙන්ම. අපි ඊළඟට චේන් එක ගලව ගමු. චේන් එක ගලව ගැනීමේදී චේන් එකේ ලොක් එකක් තියෙනවා. ඒ ලොක් එක පන්නලා තමයි චේන් එක ගලවන්නේ. ඒකෙදී බලන්න ලොක් එක මේ තියෙන චේන් ලොක් එක. ඒක ගලවමු අපි. මේ ලොක් එක ගැලවීමේදී කම්බිනේෂන් ප්ලයි එකක් යොදාගෙන මේ විදිහට ගලවන්න පුළුවන්. ඔන්න මේ විදිහට ගලවන්න. ඔන්න ඔහම. මේ ලොක් එක. ඊට පස්සේ මේ ලින්ක් එක පන්න ගමු අපි. ඔය විදිහට ගලව ගන්න පුළුවන් චේන් එක. මේ ඉස්සරහ ස්පොකට් වීල් එක මෙහෙම ලේසියෙන්ම ගලවන්න පුළුවන්. ඊට පස්සේ ලොක් එක ගැලවුවට පස්සේ අපි චේන් කේස් එකත් ගලව ගමු. ඔය විදිහට චේන් කේස් එක ගලව ගන්න. ඊට පස්සේ අපි මේ ස්පොකට් වීල් එක ගලවන්න ඕනේ. ඒක ගලවන්න රෝදේ ගලවලා ඉන්න ඕනේ. එහෙනම් රෝදේ ගලවලා ඒ ස්පොකට් වීල් එකත් ගලව ගමු අපි. අපි මේ ඇක්සල් නට් එක බුරුල් කරගමු. ඔය විදිහට ගලවලා එළියටම ගන්න. ඊට පස්සේ බ්‍රේක් එකේ නට් එක ගලවන්න ඕනේ. ඔය විදිහට ගලවන්න.
ඊට පස්සේ මේ බ්‍රේක් ඩයල් එකට සම්බන්ධ වෙලා තියෙනවා ඇණයක් මගින් 12යි. ඒකත් ගලව ගන්න. ඊට පස්සේ අපි ඇක්සලේ පන්න ගමු. ඔය විදිහට එහා පැත්තෙන් ඇක්සලේ ඇදලා ගන්න. ඊට පස්සේ අපි රෝදේ අයින් කරගමු එළියට. එහෙනම් මේ පිටිපස්සේ ස්ප්‍රොකට් වීල් එක ගලවලා ඉවරලත් පරණ එක ගලවලා අලුත් එක දාගමු. ඒකෙදි මේ විදිහට බෙන්ච් වයිස් එකක් යොදාගෙන මේ විදිහට කෑලි හතරට තමයි හිර කරන්න ඕනේ. මේ ස්පොකට් එකේ මේ විදිහට ස්පොකට් ඇන වලට ලොක් තියෙනවා. ඒ ලොක් හතර ඉස්සෙල්ලා මේ විදිහට අපන කටුවක් භාවිත කරලා ඉදිරියට ගන්න. ඔය විදිහට බොක්ස් පැනර් එකක් භාවිත කරලා ගලව ගන්න. එන්න හතර මේකට ලොකු වේට් එකක් යොදන්න ඕනේ ගලවන්න. ඔයාලා මේ බොක්ස් පැනර් ලිවර් එකට බටයක් දාගන්න. එතකොට ටක් ගාලා ගලව ගන්න ලේසි වෙනවා. මේ ඇනේ තමයි මේ ස්පොකට් ඇනය. ඒකේ යටින් මේ වාගේ නට් එකක් එනවා. ඒකට තමයි සම්බන්ධ වෙලා තියෙන්නේ යටින් මේ ස්පොකට් හබ් එකට. මේ ස්පොකට් එක සම්බන්ධ වෙලා තියෙන්නේ ඔය ඇනය මගින් තමයි. මේ ගෙවිච්ච ස්පොකට් එක මේක අයින් කරලා අපි අලුත් එකක් දාගමු. මේ තියෙන අලුත් ස්පොකට් එක බලන්න ගෙවිච්ච එකේ මේකේ වෙනස මේ දැපි වල එහෙනම් මේ ස්පොකට් එක අපි හයි කරගමු මේ ස්පොකට් හබ් එකට. මේ විදිහට අලුත් ස්පොකට් එක දාගමු. විදිහට ලොක් එක දාලා මේ ස්පොකට් ඇනේ දාලා මේකේ යටින් තමයි මේ නට් එක එන්නේ. ඔය විදිහට මේ ඇන හතරම හොඳින් හිර කරගන්න. ඔය විදිහට මේ ඇන හතරම හිර කරගන්න. ඊට පස්සේ මේකේ ලොක් හතර නමා ගන්න. විදිහට ලොක් හතර නමා ගන්න.
මේ ස්පොකට් එකට මේ බුෂ් එක බස්ස ගන්න ඕනේ. ඔන්න ඔය විදිහට. මේක කුඩා පැත්ත තමයි මේ පැත්තට මේ බෙයාරින් එකට බහින්න ඕනේ. ඔන්න ඔහම. ඊට පස්සේ අපි මේක රෝදෙට සම්බන්ධ කරගමු. මේ විදිහට මේකේ රබර් කොට්ට ටික මේ ඩැම්පර් රබර් කියලා කියනවා මේවට. මේ ඩැම්පර් රබර් ටික ඔය විදිහට දාගන්න. දාලා ඊට පස්සේ මේ ස්පොකට් එක මෙන්න මේ ඩැම්පර් රබර් වල සිදුරු වලට මේ විදිහට බස්ස ගන්න තියෙන්නේ. මේකේ රෝදේ බ්‍රේක් ලයිනර් සෙට් එකත් මේ විදිහට දාගන්න. ඊට පස්සේ අපි රෝදේ සම්බන්ධ කරමු යතුරු පැදියට. මේ බුෂ් එක එනවා. ඒක ස්පොකට් එක පැත්තට දාගන්න ඕනේ. මේ විදිහට. ඊට පස්සේ මේ පැත්තේ ඇක්සල් ටිකක් බස්සගෙන මේ චේන් ඇඩ්ජස්ට්මන්ට් තිබ්බ ආකාරයටම දාගන්න කරා. ඊට පස්සේ රෝදුනේ විදිහට විස්සගෙන ඇක්සලේ බස්ස ගන්න. ඊපස්සේ මේ බ්‍රේක් ඩයල් එක පැත්තට එන බුෂ් එක දාගන්න. මෙන්න මේ බුෂ් එක ඔය විදිහට දාගෙන ඊට පස්සේ මේ චේන් මේ පැත්තේ තියෙන චේන් ඇඩ්ජස්ට්මන්ට් එක ඒක අස්සින් ඇක්සලේ බහින්න ඕනේ. ඔය විදිහට දාලා ඇක්සල් නට් එක දාගමු. මේ ඇක්සල් නට් එක හිර කරන්න එපා. සම්පූර්ණ වැඩේ ඔක්කොම ඉවර වෙලා චේන් ඇඩ්ජස්ට් කරලම මේ නට් එක හිර කරගන්න. ඊට පස්සේ අපි බ්‍රේක් ඩයල් එකට ඒ යන සම්බන්ධ කරගමු. ඊට පස්සේ බ්‍රේක් එකට අදාළ නට් එක දාගන්න බ්‍රේක් කූර සම්බන්ධ කරලා ඔය විදිහට අපි ඉස්සර ස්පොකට් එක සම්බන්ධ කරමු. ඒකෙදි බලන්න මෙන්න මේ පරණ ස්පොකට් එකයි අලුත් එකයි අතර වෙනස. මේක මේ දැති හැරිලා තියෙන්නේ. ওই විදිහට තමයි අලුත් එකේ තියෙන්නේ බලන්න වෙනස. කියන්නේ මේක ගෙවිලා තියෙන්නේ. අපි එහෙනම් මේ ස්පොකට් එක සම්බන්ධ කරගමු. මේ ස්පොකට් ෂාෆ්ට් එකට මේ විදිහට ග්‍රීස් ටිකක් දාගන්න. දාලා තමයි මේ ස්පොකට් වීල් එක සම්බන්ධ කරන්න ඕනේ. ඒකේ ග්ලූ එක දිගේ බස්ස ගන්න පුළුවන් මේ විදිහට. ඊට සීට අදාළ වන ස්පොකට් ලොක් එක දාගන්න. ඒකත් ග්ලූ එක දිගේ බස්සලා මෙහෙම මේකේ ධාරයක් මේ තියෙනම පොඩි කාණුවක් වගේ කොටසක් ඒක දිගේ කොහොම කරකලා මේ ඇනේට සෙන්ටර් කරන්න තියෙන ඇනේ තියෙන තව්වට ඊට පස්සේ ඇනේ සම්බන්ධ කරගන්න. ගියර් එක මේ විදිහට දාලා ඊට
ෆස්ට් එකට දාගෙන මේ අනේ හිර කරගන්න පුළුවන්. සාමාන්‍ය අවශ්‍ය ප්‍රමාණයට හිර කරගන්න නැත්නම් මේ අනේ කඩලා යන්න පුළුවන්. ඒ නිසා ඊට පස්සේ චේන් එක දාගන්න මේකේ ලොක් එක තියෙනවා. ඒ ලොක් එක ගලව ගන්න. ඒ විදිහට චේන් එක දාගන්න. මේ විදිහට දාලා ඉවරලා මේ ලොක් එක දාද්දි මේ යටි පැත්තෙන් යට පැත්තට අරන් ලොක් එක දාද්දි මේ අතට තමයි දාගන්න ඕනේ මෙන්න මේ විදිහට. ඔන්නම ලොක් එක දාගන්න. ඒ විදිහට ලොක් එක දාන්නේ රෝද එක අරගෙන මේ අතට. ඔය අතට නිසා සමහරට ලොක් එක ගැලවෙන්න ඉඩ තියෙන නිසා තමයි මේ විදිහට මේ පැත්තෙන් මෙහෙම දාන්නේ. අපි එහෙනම් මේ චේන් එක දාලා ඉවරලයි මේක ඇඩ්ජස්ට් කරගමු ගන්නට. ඒ ඇඩ්ජස්ට් කිරීමේදී මෙන්න මෙතන තියෙනවා මාක් වාගයක්. ඒ මාක් වලින් තමයි මේක ඇඩ්ජස්ට් කරන්නේ. ඉතින් මේ චේන් ඇඩ්ජස්ට්මන්ට් එකේ තියෙනවා මේ එනේ මගින් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. මේක සාමාන්‍ය අඟලක විතර ප්ලේ එකක් තියාගන්න ප්‍රී ප්ලේ එකක් චේන් එකේ ওই විදිහට. ඊට පස්සේ එහා පැත්තේ මෙන්න මේ මාක් ගන්නට ඇඩ්ජස්ට් කරගන්න ඕනේ. මේ පැත්තත් ඇඩ්ජස්ට් කරගන්න. ওই විදිහට දෙපැත්තම බැලන්ස් එක ඇඩ්ජස්ට් කරගෙන මේ ඇක්සලේ නට් එක හිර කරගමු. ඔය විදිහට ඇක්සලේ නට් එකත් අවශ්‍ය ප්‍රමාණයට හිර කරගන්න. ඊට පස්සේ මේ ඇඩ්ජස්ට්මන්ට් යන දෙක මේ විදිහට හිර කරලා මේ චෙක් නට් එකක් තියෙනවා 12. ඒ චෙක් නට් එක හිර කරමු. මේ අතුරු පැදිය මේ විදිහට චේන් ඇඩ්ජස්ට්මන්ට් තිබ්බට සමහර ඒ වගේ මීට වඩා වෙනස් ආකාරයකට තියෙනවා. නමුත් මේ චේන් ඇඩ්ජස්ට්මන්ට් වල ක්‍රමය එකයි කොහොමත්. ඊට පස්සේ මේකේ බ්‍රේක් එක අවශ්‍ය ප්‍රමාණයට ඇඩ්ජස්ට් කරගන්න. සාමාන්‍ය බ්‍රේක් එක අඟලක් විතර බ්‍රේක් පැඩල් එක පාගද්දී බ්‍රේක් වදින විදිහට හදාගන්න. ඉස්සර ස්පොකට් කප් එක දාගන්න. මම මේ ස්පොකට් කප් එක සහ මෙතන චේන් ස්පොකට් සම්බන්ධ වෙන දැන් පිරිසිදු කරලා ගත්තා. ඔයාලත් භූමි තෙල් මගින් මේවා පිරිසිදු කරලා තමයි හයි කරන්න ඕනේ. මේ යන දෙකත් අවශ්‍ය ප්‍රමාණයට හිර කරගන්න. ඊට පස්සේ අපි චේන් කේස් එක දාගමු. යනවා. ඊට පස්සේ මේ චේන් එකේ ග්‍රීස් ටිකක් ගා ගන්න සාමාන්‍ය ප්‍රමාණයට. එහෙනම් මේකේ ඒ රිපෙයාර් එක ඉවරයි. එහෙනම් අද දවසේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දුන්නේ යතුරු පැදියක චේන් ස්පොකට් රීප්ලේස් කරගන්න ආකාරය. ඉතින් තමන්ගේ යතුරු පැදිය
මොකක් වුණත් තමන්ගේ යතුරු පැදියට චේන් ස්පොකට් දාන්න ඕන නම් මේ ආකාරයට තමන්ට දාගන්න පුළුවන් වෙයි. මම නම් යොදාගත්තේ මේ සඳහා Yamaha Saluto කියන වර්ගයේ යතුරු පැදියක්. ඉතින් තමන්ගේ යතුරු පැදිය මේ යතුරු පැදියක් නොවුනත් ඔය ආකාරයට තමන්ට චේන් ස්පොකට් රීප්ලේස් කරගන්න පුළුවන් මේ වීඩියෝ එක බලලා. එහෙනම් අපි ඉදිරියේදීත් හම්බෙමු මේ වගේ වීඩියෝ එකකින්. එහෙනම් ගිහින් එන්නම් ඔයාලට ජය වේවා.